කුසල් අකුසල් කුසල් කියලා කියන්නේ මොනවද? එතකොට අකුසල් කියලා කියන්නේ මොනවද? අපි කොහොමද මේක ඉංග්‍රීසියෙන් අපි ඒක හඳුනාගන්නේ? So කුසල් කියන එක අපිට කියන්න පුළුවන්කම තියෙනවා the pureness of mind and improving the pureness of mind කියලා අපිට ගන්න පුළුවන්කම තියෙනවා මේ කුසල් වැඩිම කියන එක improving the pureness of your mind. එතකොට අකුසල් කියන එක අපිට අර්ථ දක්වන්න පුළුවන්කම තියෙනවා impurities that pollute your mind. Impurities කියන්නේ අපවිත්‍ර දේවල් that pollute your mind කියන්නේ ඔබේ මනස අපවිත්‍ර කරන දූෂණයට ලක් කරන factors දේවල් කියලා අපිට කරන්න පුළුවන්. ඒතකොට මේක මහා ගැඹුරු ඒ වගේම විශාල පරාසයක් තියෙන කාරණයක්. So these points are actually extremely wide and pervasive and comprehensive පුළුල් කාරණා. එතකොට we need to analyze them and we need to little by little understand them. මේවා එතකොට එහෙම තේරුම් ගන්න ඕන. ඒ විදිහට අපිට අර්ථකථනය කරන්න පුළුවන්. So I'm just trying to interpret them and also I'm trying to give them a meaning in English. ඉංග්‍රීසියෙන් මම අර්ථකථනයක් දෙන්න තමයි උත්සාහ කරේ. එතකොට තවදුරටත් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ පව් අපේ පස්සේ එන්නේ එහෙම නැත්නම් අකුසල් අපේ පස්සේ එන්නේ මේ කරත්තේ බැඳපු ගොනා වගේ කියලා අපිට දේශනා කරලා තියෙනවා බුදුන් වහන්සේ ධම්මපදයේ එක්තරා ගාථාවක උන්වහන්සේ දේශනා කරලා තියෙනවා මේ පව් අපේ පස්සේ එහෙම නැත්නම් අපි විසින් කරන ලද අකුසල. ඒ කියන්නේ අපි සමහරට ආත්ම ලක්ෂ ගානකට පෙර කරපු අකුසල් තියෙන්න පුළුවන් ප්‍රබල අකුසල්. එතකොට ඒවා අපේ පස්සේ එනවා කොහොමද එන්නේ? මේ කරත්තේ බැඳපු ගොනා වගේ. ඒ කියන්නේ මේ කියන්නේ ගොනාගේ බැඳි කරත්තේ වගේ නේ. The cart which is attached to the bull, right? So when a cart is attached to the bull, so a bull does not feel any comfort in it. මේ ගොනාට එකේ පහසුවක් දැනෙන්නේ නැහැ. So it undergoes an extreme amount of suffering. එතකොට ගොනාට ඒක විශාල දුකක් විඳිනවා. And also it gives the bull a constant pain. ඒ කියන්නේ නිරන්තර වේදනාවල් ලබා දෙනවා. And the cart makes the bull undergo an extreme amount of suffering. මේ කරත්තේ ගොනාට ලොකු වද ගොඩක් වද බන්ධනයක් දෙනවා. And also it tortures the bull. මේ කරත්තේ මේ වද දෙනවා කිව්වොත් වදේට පමුණනවා කිව්වොත් නිවැරදි. එතකොට but the bull wants to get rid of this. ගොනාට අවශ්‍යයි මේකෙන් ගැලවෙන්න, but it cannot get rid of it. Get rid of කියන්නේ එකෙන් ගැලවෙන්න බෑ, මිදෙන්න බෑ. So it does not have a redemption from this cart. මේ කරත්තෙන් මිදීමක් නෑ මේ ගොනාට. So it has to carry it wherever the owner wants. ඒකේ අයිතිකාරයාට ඕන තැනට ඒ කරත්තේ අරගෙන යන්න ඕන. So that is how it works. ඒක එතකොට ඒ විදිහට තමයි වෙන්නේ. එතකොට පින් අපි පස්සේ ගමන් කරන්නේ කොහොමද කියලා ධම්මපදයේ ගාථාවක කියනවා. in the Dhammapada there is a verse and it tells how the results and consequences of pure acts that we commit. අපි කරන කුසල් වල ඒවා අපි ගමන් කරන්නේ මොකද්ද? හේවණැල්ල වගේ කියලා කියන්නේ. දැන් බලන්න හේවණැල්ල අපි පස්සෙන් එනවා කියලා වෙල ඇත්තටම අපි දන්නේ නේ. ඒක අපිට ඒක දැනෙන්නේ නැහැ ඒක. නමුත් ඒක හේවණැල්ල වගේ තමයි එන්නේ. අපි දන්නවා අපි යන තැනකට ඕනම තැනකට හේවණැල්ල අපි පස්සෙන් එනවා. Our shade is coming behind us wherever we go, but we don't feel it and it does not give us any suffering or pain. අපිට ඒක කිසිම වේදනාවක් දෙන්නේ නැහැ. බලන්න මේ යොදාගෙන තියෙන උපමාවන් දෙක බුදුන් වහන්සේ කොච්චර ලස්සනයි. ඉතින් මම දැන් මේකේ ධම්පදේ ගාථාවන් දෙක ඔයගොල්ලන්ට කියවෙ නැතුවට ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ධම්පදේ ගාථාවන් දෙක හොයාගෙන කියව ගන්න ඉගෙන ගන්න නේ. හොයලා ඉගෙන ගන්න ඕනේ. ඒක තමයි අපිට උවමනාව තියෙනවා කියලා කියන්නේ. So you need to have a strong need. Because if somebody is just trying to get everything ready made and also everything just supplied to the hand, so such a person actually does not become a very successful person. එහෙම කෙනෙක් ඉතා සාර්ථක කෙනෙක් බවට පත් වෙන්නේ නැහැ. ඒ නිසා මේ අපි මේ හොයලා ඉගෙන ගන්න ඕනේ. ඒක තමයි වැදගත්. ඒතකොට දැන් මේක වීඩියෝ එක බලන කෙනෙක්ගේ අවශ්‍යතාවයක් ඇති වෙන්න ඕනේ. You need to create a necessity of finding Dhammapada and learning Dhammapada and reading Dhammapada and making it a handbook. ඒක අපේ අත්පොතක් බවට පත් කරගන්න. අපේ නිතරම අපි පරිශීලනය කරන පොතක් බවට පත් කරගන්න ඔබ
දක්ෂ වෙන්න ඕන. So you need to be clever enough to do like that, and you need to have a necessity, you need to create a necessity. ඔබ එවැනි අවශ්‍යතාවයක් ඇති කරගන්න ඕන. ඒ විදිහට තමයි අපි මේ ධර්ම මාර්ගයේ ගමන් කරන්නේ. අපි මේ ධර්මයේ ටික ටික ජීවිතේට එකතු කරගන්නේ. ඉතින් මීට කලින් වීඩියෝ එකක් මම කතා කරා අපි දෙමව්පියන්ට සැලකීම පිළිබඳව. ඉතින් මම මේ වෙලාවේ මම මේ ධම්ම මොකද මේ මංගල සූත්‍රය එකේ තියෙනවා ගාථාවක් මේ දෙමාපියන් සැලකීම පිළිබඳ මාතා පිතු පට්ටානං කුත්තදාරස්ස සංඝෝ අනාකුලාච කම්මන්තා ඊතම් මංගල මුත්තමන් කියලා. එතකොට මේ ධම්මපද මොකද මේ මංගල සූත්‍රයේ ඒ ගාථාවේ බුදුන් වහන්සේ දේශනා කරන්නේ මංගල කරුණු. හරි. ඒ කියන්නේ යහපත ඒ වගේම සුභ සිද්ධිය කෙරෙහි හේතු වෙන කරුණු. මේ කෙනෙකුගේ නේ the factors that affect the well being of a person. මංගල සූත්‍ර. එතකොට මේකේ මේ මොකද්ද මාතා පිතු උපට්ඨාන මවට පියාට සංග්‍රහ කිරීම කුත්තදාරස් සංඝෝද අඹදරුවන් පෝෂණය කිරීම. එතකොට උතුම් මගුල් කාර උතුම් මංගල කරුණු කියලා බුදුන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේම මේකේ මේ වස්සල සූත්‍රයේ තියෙනවා වස්සල සූත්‍රයේ 10 වෙනි ගාථාව තියෙනවා යෝ මාතරං වා පිතරං වා පාතරං වගිනි නෑ යෝ මාතරං වා පිතරං වා ජින්නකං ගත යොබ්බනං පහු සන්තෝන භරති තංජඤ්ඤා වසලෝ එදී. ඒ කියන්නේ මේ තමන්ගේ මවපියා තමන්ට හැකියාව තිබියදී මේ ඒ පෝෂණය කරන්නේ නැත්නම් ඒකයි මේ ගාථාවේ තේරුම. තමන්ගේ අම්මව තාත්තා තමන්ට හැකියාව තියෙද්දී රැක බලා ගන්නේ නැත්නම් ආදරෙන් අන්න ඒක මොකද කරන්නේ? ඒක මේ මේ බලන්න යමෙක් තෙම මවට හෝ පියාට සහෝදර සහෝදරියන්ට හෝ නැදිමාලයන්ට හිංසා කෙරේද වචනයෙන් ක්‍රෝධ කෙරේද හෝ අසුලේකයි දැනගත යුතුය. මවට පියාට සහෝදර සහෝදරයන්ට හිංසා කරන කෙනාට එහෙම කරන කෙනා මොකද කරන්නේ? වසලෙක් කියලා උන්වහන්සේ දේශනා කරනවා ජින්නකං ගත යොබ්බනම්. ඊට පස්සේ මව හෝ පියා හෝ බලන්න 9 වෙනි ගාථාව යමෙක් තෙම බොහෝ වූ ධන දාන්‍ය ඇත්තේ ජරාවටපත් වූ පහවගේ යෞවන බව ඇති. බලන්න ජරාවටපත් වූ පහවගේ යෞවන බව ඇති. පහවගේ යෞවන බව කියන්නේ මේ තරුණකම දැන් ගිහිල්ලා ජරාවටපත් වෙලා ඉන්න මව හෝ පියා හෝ පෝෂණය නොකරේද? එයා රැක බලා ගන්නේ නැත්තම් එයා වසලෙක් කියලා දැනගන්න ඕනේ. වසලෙක් කියලා කියන්නේ මොකද්ද? පහත් පුද්ගලයෙක් කියන එක. ඒතර දැන් බලන්න මේ ලෞතර බුදුන් වහන්සේ අපිට දැන් මේ ධර්මය අපේ ගත්තාම බලන්න අපි මේ දහම තුල ජීවත් වෙන කෙනෙක් තමගේ අම්මට තාත්තට සලකනවානේ. එතකොට අම්මට තාත්තට සලකනකොට ඒ වයසට ගිය අම්මා තාත්තා අස්සරණ වෙන්නේ නැහැ. බලන්න මේ සමාජ සුරක්ෂිත බවනේ සෝෂල් ප්‍රොටෙක්ෂන් කියන එකනේ. සෝෂල් සේෆ්ටි සෝෂල් ප්‍රොටෙක්ෂන් නේ. සමාජ මොකක්ද ඒකට කියන්නේ? සමාජ සංරක්ෂණයනේ. එතකොට ඒ සමාජයේ ඉන්න හැම කෙනෙක්ම ආරක්ෂා වෙනවා මේ ධර්මය ඇතුලේ. බලන්න ඒක කොච්චර මේ සමාජ යහපැවැත්මකට මේ ධර්මයේ හේතු වෙනවද කියලා චුට්ටක් නිකන් හිතලා බලන්නයි. එතකොට මේ සමාජයේ කිසි කෙනෙක් අසරණ වෙන්නේ නැහැ. දේවදූත සූත්‍රය වගේ සූත්‍රයක් ගත්තාම ඒකේ මේ ජරාවටපත් වෙලා ඉන්න හිඟන්න එතකොට ඔයා දැක්කද කියලා අහනවා මේකනේ. එතකොට එහෙම කෙනා දැකලා ඔයාට හිතුන්නේ නැද්ද මේ කුසලයක් කරගන්න ඕන පිනක් කරගන්න ඕන කියලා හිතුන්නේ නැද්ද? එතකොට එහෙම කෙනෙක් දැන් අපි දැකලා තියෙනවා සමහර මේ පාරේ ඉන්න දූවිලි පෙරාගෙන ඉන්න මේ අල්ලන්න කැතයි බලන්න කැතයි මේ මිනිස්සු දිහා සමහරවට ඔළුවේ නාලා නැහැ අවුරුදු ගානකින්. එතකොට පණුව ගහලා එතකොට එහෙම ඉන්න මිනිස්සු එක් කරගෙන ගිහිල්ලා සමහර මිනිස්සු ඉන්නවා නාවලා පිරිසිදු කරලා ඒ මිනිස්සුන්ට අලුත් ඇඳුම් අඳලා කණ්ඩ බොන්න දීලා ඒ වගේ යහ සුවපත් කරන මිනිස්සු ඉන්නවා මේ ලෝකේ. ඒක ලෞතර බුදුන් වහන්සේ දේශනා කරන අන්න ඒගොල්ලෝ කෙලින්ම තමන් දිව්‍ය ලෝකවලට යන්න ස්වර්ගයට මඟ පාද ගන්න හැටි. මොකද ඒ ඉන්නේ දේව දූතෙක් කියලා බුදුන් වහන්සේ දේශනා කරන්නේ.
ඒතර එහෙම ඉන්නේ දේවදූත කියලා. දැන් ඔබ දැකලා තියෙනවා මේ පාරයි ඉන්නේ කුණු වෙලා වැටිලා ඉන්න බල්ලෝ එහෙම ඉන්නවා. හරි අල්ලන්න කැතයි. නමුත් සමහර කට්ටිය මම දැකලා තියෙනවා අර ගෝණියක තියාගෙන අරගෙන ගිහිල්ලා නාවලා පිරිසිදු කරලා අර තුවාල වලට බෙහෙත් දාලා එහෙම සුවපත් කරලා ලස්සන්ට ඇති කරගෙන ඉන්නේ. ඒගොල්ලෝ අන්න ඒ වගේ මිනිස්සු මොකද ඒ ඉන්නේ දේවදූතයෙක් කියලා බුදුන් වහන්සේ දේශනා කරන්නේ දේවදූත සූත්‍රය එකයි කියන්නේ. ඒතොර එහෙම දේවදූතයා මොකද කරන්නේ? ඒ දේවදූතයෙක් කියලා හඳුන ගන්න අවශ්‍යයි. එතකොට එහෙම කරන කෙනා තමයි එවැනි කෙනාට තමයි මේ ස්වර්ගයට පාර කැපෙන්නේ. ඉතින් බලන්න මේ අසරණ වෙන මිනිස්සු අසරණ වෙන සතා සර්පයා පවා ඒගොල්ලොන්ට සරණක් ලැබෙනවා මේ බුදුන් වහන්සේගේ ධර්මය ඇතුළේ. එතකොට මේකේ අපිට තේරුම් උන්වහන්සේගේ මහා කරුණාව කියන එක කොයිතරම් පැතිරිච්ච එකක්ද කියන එක අපිට තේරුම් ගන්න ටික ටික උදව් වෙනවා මේක. මේ ධර්මයේ තුලින් තමයි අපිට බුදුන් වහන්සේ හඳුන ගන්න පුළුවන්. එතකොට ඒකයි බුදුන් වහන්සේගේ යමෙක් ධර්මයේ දකීද අන්‍යයා සෝ ධම්මං පස්සති සෝ මං පස්සති එහෙම කියලා කියවේ නේද? ධර්මයේ දකීද යා තමයි මාව දකින්නේ කියලා ඉවරලා උන්වහන්සේ දේශනා කරේ. එතකොට ඉතින් මේ ධර්මයේ හරහා තමයි අපිට බුදුන් වහන්සේව හඳුන ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ බුදුන් වහන්සේගේ දැනුමේ පරාසය බුදුන් වහන්සේ කොයිතරම් දේවල් මේ ලෝකේ තුල දැනගෙන හිටපු කෙනෙක්ද. ඉතින් ඒ ධර්මයේ අපිට කොයිතරම් ප්‍රයෝජනවත්ද අපේ ජීවිතේට උන්වහන්සේ කොයිතරම් කරුණාවකින්ද අපිට මේවා දේශනා කරලා තියෙන්නේ. මේ ලෝකේ සෑම සත්වයකටම තියෙන ජීවිතයක් සෑම සත්වයකම ජීවත් වෙන්න ආසයි. කිසිම සත්වයක් දඬුවම් ලබන්න නබුරුකම් විඳින්න කැමති නැහැ. සෑම සත්වයක්ම මේ නිදහසේ ජීවත් වෙන්න ආසයි. ඉතින් ඒ නිසා කිසිම සතෙකුට හිංසාවක් කරන්න කාටවත් අයිතියක් නැහැ කියන කාරණාව ලෝකෙට දේශනා කරන්නේ බුදුන් වහන්සේ. එතකොට Tamanට යම් කිසි හිංසාවක් කරන්නේ යම්සේද එහෙනම් අපිට තේරෙනවා මේ අපි දන්නවා මේ හරක් සත්තු සර්පය පවා අද මරාගෙන කන ලෝකයක් අද බිහි වෙලා තියෙන්නේ. ඉතින් මේ ලෝකෙට පැවැත්මක් නැහැ. කවදාවත් අපි දකිනවා මහ පොළොව කම්පා වෙලා තමන් ජීවිත කාලෙම ගොඩනගා එකතු කරපු ධනයෙන් හදාගත්ත ගොඩනැගිලි මේ මිනිසුන්ගේම ඔලු උඩට කඩාගෙන වැටෙනවා. එතකොට කඩාගෙන වැටිලා ඒ බිල්ඩින් වලටම ගොඩනැගිලි වලටම චප්ප වෙලා මැරිලා යන සමාජයක් අද ලෝකයක් තමයි අද අපි දකින්නේ. එතකොට මහ පොළොව ගොඩ ගලලා මිනිස්සු හොදගෙන ගිහිල්ලා අර සත්තු වගේම මිනිස්සු අර මාළු අල්ලගෙන ඇවිල්ලා මේ මාළු දගලලා මැරෙනවා වගේම මිනිස්සුත් මොකද කරන්නේ? ඒ විදිහටම දගලලා මැරෙනවා. ඉතින් මේ ඉරණම කාටත් පොදුයි. එතකොට එහෙනම් මේ ලෝකේ හැමෝටම එක විදිහේ සැලකීමක් තමයි තියෙන්නේ. එහෙනම් මේ ලෝකයේ ඇත්ත ස්වභාවය දේශනා කරේ බුදුන් වහන්සේ. එහෙනම් එතන පැහැදිලි වෙනවා අපිට නිකන් විශේෂ මිනිස්සුයි කියලා විශේෂ අවස්ථාවක් නැති බව. එතකොට ඊළඟ කාරණිය තමයි මොකද්ද දැන් මේ සත්තු මවලා ඉන්නේ මේ මිනිසුන්ගේ පරිභෝජනයට කියලා සමහර ආගම් වල උගන්වනවා මේ සත්තු මවලා ඉන්නේ මිනිසුන්ගේ පරිභෝජනයට කියලා. ඉතින් එතකොට එයා එතන එක මොකද්ද කරන්නේ? මේ මිනිස්සු වැරදි පැත්තකට ගෙනියනවා. ඒ කරලා මොකද කරන්නේ? මිනිස්සුන්ට මේ සත්තු මරාගෙන කන්න අවසර දෙනවා. අවසර දුන්නාම මොකද කරන්නේ? මිනිස්සු මේ පව් කරගන්නවා. පව් එකතු කරගන්නවා. දැන් පව් කරාට පස්සේ මොකද වෙන්නේ? මේ පව් එකතු වෙනවා. එකතු වෙලා ඒවා ගෙවන්න ආවට පස්සේ කෙලවරක් නැතුව ඒ පව් ගෙවන්න ඕනේ. ඉතින් ඒගොල්ලෝ එක වතාවක් දෙවතාවක් නෙමෙයි මේ මැරෙන්නේ කොහොමද ඒ කියන්නේ අකල් මරණ වලට ලක් වෙන්නේ. ඒගොල්ලෝ ජීවිතේ අනන්ත ජීවිත සංඛ්‍යාවක් ඒගොල්ලෝ අකල් මරණ වලට ලක් වෙනවා. දැන් අපි දකිනවා ඔබ දකින්න ඇති මේ මැද පෙරදිග කලාපේ ඔබ මේ පහුගිය ඉතිහාසය අපි ජීවත් වෙච්ච කාලේ අවුරුදු 20න් 20ට දැන් අපි 2020 නේ ඉන්නේ 2020 2000 ඉඳලා 2020 දක්වා ඊට පස්සේ 2000 ඉඳලා 1980 දක්වා 1980 ඉඳලා 1960 දක්වා අවුරුදු 20න් 20ට වගේ මේ ඉතිහාසයේ කැලි වලට කඩාගෙන ඉතිහාසගත සිද්ධි විශ්ලේෂණය කරලා බැලුවොත් එහෙනම් ඔබට තේරෙවි මිනිස්සු මේ කාලය ඇතුලේ අකාලේ යුද්ධ නිසා ඊට පස්සේ ස්වභාවික විපත් හින්දා මිලියන ගාණක් මැරිලා තියෙනවා. ඉතින් එතකොට මේ මිලියන ගාණක් මැරිච්ච මිනිස්සු ආයෙත් ගිහලා ඉපදිනවා. ඒකම තවත් අවුරුදු 20කින් මොකද වෙන්නේ? ආයෙත් මේ වගේ විවිධ යුද්ධ වේවා ස්වභාවික විපත් වේවා ඒගොල්ලෝ ආයෙ මැරෙනවා. එතකොට ආයෙ මැරිලා ආයෙ ගිහලා ඉපදිනවා. නේ ඊට පස්සේ ඒගොල්ලෝ ආයෙත් මැරෙනවා. ඒ වගේනේ. එතකොට එහෙනම් මේ අනාගතේටත් තව අවුරුදු 20න් 20ට මේ සිද්ධි මේ විදිහට සිද්ධ වෙනවා මේවා. අනාගතේට. ඒ සිද්ධ වෙනකොට මොකද වෙන්නේ? ඒවා එතකොට මේ මිනිස්සු අකල් මරණ වලට ලක් වෙන්නේ එක සැරයක් දෙසරයක් නෙමෙයි.
ඉතින් ඒක නිසා එතකොට මිනිස්සු වෙලා ඉපදින කට්ටිය ගිහිල්ලා තිරිසන් සත්තු වල ඉපදිනවා. එහෙම ඉරණමක් පිළිබඳ බුදුන් වහන්සේ දේශනා කරනවා. එතකොට මේ පිළිබඳ එකකින්ද මිනිස්සු මේ බුද්ධිමත් මිනිස්සෙක්. එතකොට මේ පිළිබඳ සවිඥානික වීම, උනන්දු වීම හරිම වටිනවා. මේ පිළිබඳ තව ගැඹුරට අධ්‍යයනය කරන්න. මොකද අපි දන්නවා මේ බුදුදහම ගැඹුරට අධ්‍යයනය කරපු කෙනෙක් අනිවාර්යෙන් එයා එක පිළිගන්නවා. So they will accept that no, this is the stark reality which is taking place in the universe. So this is the stark reality, this is the stark truth which is taking place in the world. ලෝකයේ සිද්ධ වෙන සැබෑ යථාර්ථය මෙන්න මේක තමයි කියන එක තේරුම් ගන්නවා. එතකොට මේ ඒක නිසා ඒක තේරුම් ගන්න එක අපිට හරිම වැදගත්. මොකද එතකොටනේ අපි කොයි පැත්තටද යන්න ඕනේ කියන පාර අපිට හරියට හදාගන්න පුළුවන්. ඒක නිසා තමයි මේ ලෝකේ මේ ජීවන ගමන. එතකොට දැන් හිතන්න අපි ඔබ සිරියාවේ හිටපු මිනිස්සෙක් නම් ඔබ ඒ උදේ පාන්දර සිද්ධ වෙච්ච භූමිකම්පාවට හසු වුණ කෙනෙක් නම් ඒ ගොඩනැගිල්ලකට යට වෙලා තමන් ජීවත් වෙච්ච ගොඩනැගිල්ල තමන්ගේ හිසට කඩාගෙන වැටිලා මරණයටපත් වෙච්ච කෙනෙක් නම් ඔබ මොහොතක් එහෙම කෙනෙක් නම් කියලා වෙලා හිතන්න, if you are a person and if you were a person who succumbed to the injuries of collapsing the building on your head. So just imagine if you are such a person, and do you have any immunity or do you have any reason for not to be that kind of a person? එහෙම කෙනෙක් නොවෙන්න ඔබට යම්කිසි හේතුවක් තියෙනවද? එහෙම හේතුවක් තියෙනවා. එහෙම අපි එහෙම කෙනෙක් නොවුනේ ඒ මිනිස්සු යම්කිසි විශාල අකුසල් කර්ම පෙර ආත්මවල හෝ මේ ආත්මයේම සිද්ධ කරලා තියෙනවා. ඒතර ඒක විපාකක දෙන තමයි එහෙම ඒගොල්ලොන්ට හම්බුනේ එක. ඒතර අපි එහෙම සිද්ධ කරලා නැති නිසා තමයි අපිට එවැනි ඉරණමකට ලකුණේ. නමුත් අපි දන්නේ අපිට හෙට දවස කොයි විදිහට තියෙන කියලා. We don't know whatever tomorrow is. Sometimes tomorrow, day after tomorrow, or sometimes next week, or sometimes next month, or sometimes next year, or sometimes in 2 years time, or sometimes in 5 years time, or sometimes 10 years time, or sometimes 15 or 20 years time, or sometimes when we are about 50-60 years old, අවුරුදු 50-60ක් අපිට වයසට ගියාට පස්සේ වුණත් අපි අකාල් මරණයකට ලක් වීම හැකියාව. So there is possibility of facing an untimely death. එතකොට අකාල් මරණයකට මුහුණ දීමේ හැකියාව පැහැදිලිවම තියෙනවා. ඉතින් ඒක නිසා එතකොට so we don't know exactly when we are going to die. අපි හරියටම කවද්ද මැරෙන්නේ කියලා අපි දන්නේ නැහැ. But we know that definitely die. අපි අනිවාර්යයෙන්ම මැරෙන බව අපි දන්නවා. But we know that we definitely die. But we know අපි දන්නවා that we definitely die. අපි නිශ්චිත වශයෙන්ම මැරෙන බව අපි දන්නවා. එතකොට මේ විදිහට අපි මේ පිළිබඳ මේ අවබෝධය අපි ටිකක් වැඩි දියුණු කරගත්තාම අපිට මේ ලෝකේ දකින්න පුළුවන්කම තියෙනවා. So you have the ability to see this world. මේ ලෝකයේ දැකීමේ හැකියාව අපිට තියෙනවා. එතකොට ඒ ලෝකයේ දැකීමේ නුවණ තමයි අපි හදා ගන්න ඕනේ. ඉතින් in my life actually I have studied many subjects, because for my advanced level I did biology subjects as well as art subjects. මගේ advanced level වලට biology වගේම art subjects කරා. biology subjects අවුරුද්දක් කරා. art subjects අවුරුද්දක් කරා. එතකොට ඉතින් ඒ නිසා මේ විෂයන් හැම එකක් පිළිබඳව යම් අවබෝධයක් මට තියෙනවා. So I don't have a very deep idea, but I have some idea about it. But I know one thing, that these subjects have a certain depth, and beyond that there is nothing. එතකොට මේ අපි ඉගෙන ගන්න විෂයන් වල යම් කිසි ගැඹුරක් තියෙනවා. ඒ ගැඹුරින් එහාට මොකුත් නැහැ. There is nothing in that. Right? But in Buddhism, actually, in the teachings of Buddha, so further you go deep into it, you still find it's so deep and too deep, and also actually it's still deep. ඒක අපි ගැඹුරට යන්න අපිට තේරෙනවා මේක තවත් ගැඹුරුයි. මේක ගැඹුරක් කොයිද කියලා සමහර කරුණු වල හොයන්න බැරි තරම් ගැඹුරුයි. In the certain factors actually extremely deep, and you can't find how deep it is actually, because only a Buddha can see and experience the depth of certain factors that have been preached by a Buddha. බුදු කෙනෙක් විසින් දේශනා කරලා තියෙන කරුණු වල ගැඹුරු සමහර බුදු කෙනෙක්ම විතරයි දකින්න අපිට ඒවා දකින්න බැහැ. ඉතින් අපි මේ ප්‍රඥාව ටික ටික දියුණු කරගන්න පුළුවන්කම තියෙනවා. So you have the ability to develop your wisdom little by little, gradually, by studying Buddhism and also by practicing Buddhism. මේ බුදුදහම ප්‍රැක්ටිස් කිරීම, පුහුණු කිරීම මගින් ඔබට පුළුවන්කම තියෙනවා මේ ටික ටික මේක අත්දකින්න, මේ තමන්ගේ ප්‍රඥාවේ පරාසය වැඩි දියුණු කරගන්න. මේ ප්‍රඥාව දියුණු කරගන්න තමයි අපිට බුද්ධාම දැනෙන්න පටන් ගන්න. So you start feeling Buddhism to the amount that you develop your wisdom. ඔබේ බුද්ධිය වැඩි දියුණු කරගන්න තරමට, වැඩි දියුණු කරගන්න ප්‍රමාණයට තමයි ඔබට
මේක දැකීමේ හැකියාව තියෙන්නේ. So therefore actually you need to understand this. ඔබ මේක තේරුම් ගත යුතු වෙනවා. So it's very important that you understand this. මේක තේරුම් ගන්න එක ඉතාමත්ම වැදගත්. ඉතින් අපේ ජීවිතේ මම කතා කරන්නේ මේ පිළිබඳ හිතන බුද්ධිමත් මිනිස්සුන්ට. මොකද මේ පිළිබඳ විවිධ ගැටලු තියෙනවා මිනිස්සුන්ට. A lot of people have a lot of problems because they do not know anything about Buddhism, especially the Buddhists. මේ බෞද්ධ මිනිස්සු බුදුදහම පිළිබඳ දන්නේ. එතකොට ඒක ඇත්තටම so that is a tragedy. ඒක මොකද ඒකට හේතුව ඒගොල්ලෝ හදාarලා නැහැ මේක. They have not studied this. So you need to study this Buddhism. Actually that is the most important thing. මේ බුදුදහම හදාarන්න ඕනේ. බුදුදහම හැදෑරීම තුලින් තමයි ඇත්තටම අපිට අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් ඒ හරහා ඇත්තටම අපිට පුළුවන්කම තියෙනවා ජීවිතයේ තුලින් දකින්න. So you have the ability to see through life through the Buddhism. So that is what actually you should try to gain. ඒක තමයි ඔබ ලබා ගැනීමට උත්සාහ කළ යුතු වන්නේ. So therefore just start to do today itself. You can make a start. ඔබට පුළුවන් පටන් ගන්න අදම බලන්න මේ බෞද්ධ පොත්පත් කීපයක් මිලදී ගන්න, ටික ටික කියවන්න, බණ ටිකක් අහන්න, to listen to a sermon, to buy several books which are written on Buddhism. You can read them little by little, and also you can gain what call knowledge about Buddhism. When you gradually develop your knowledge about Buddhism, so you understand, you have the ability to see your life through. ඔබේ ජීවිතය විනිවිද දකින්න. So ඔබට පුළුවන්කම ලැබෙනවා මේ ධර්මය ඥානයත් එක්ක. හොඳයි එහෙමනම්. So I will meet you with another video. තවත් මෙවැනිම වීඩියෝ එකකින් මම ඔබව හම්බ වෙන්නම්. So until then, so you just keep the channel subscribed so that you will be able to learn a lot of things for your life. ඔබේ ජීවිතේට බොහෝ දේවල් ඉගෙන ගැනීමට ඔබට පුළුවන්. So there are a large amount of things that we need to pay our attention and think about. Actually there are thousands, very large amount of things. ගොඩාක් දේවල් තියෙනවා අපිට ජීවිතේට ඉගෙන ගත යුතු දේවල්. ඉතින් ඒවා ඉගෙන ගන්න ඕන අපි ටික ටික ඉගෙන අපේ දැනුම වැඩි කරගෙන අපේ අවබෝධය වැඩි කර ගන්නට ක්‍රියා කළ යුතු වෙනවා. ඒ හරහා තමයි අපේ ජීවිතය හදා ගන්න ඕනේ. අපේ ජීවිතය අපි හදා ගන්න ඕනේ. You need to understand the value of your life. ඔබේ ජීවිතේ වටිනාකම හොඳින් තෝරගන්න, තේරුම් ගන්න. ඉතින් තේරුම් අරගෙන ඉවරලා තමයි අපි මේ ලෝකේ ජීවත් වෙන්න ඕනේ. කුසල් වර්ධනය කරගන්න, අකුසල් ප්‍රහාණය කරගන්න අපි තුල උත්සාහයක් තියෙනවා. So you need to have a courage, and also you need to have an extreme effort to subside and deteriorate your weaknesses and your what called the impurities, and to improve your purities. ඔබේ කුසල් පැත්ත වැඩි දියුණු කරගන්න, අකුසල් ප්‍රහාණය කරගන්න ඔබ ක්‍රියා කළ යුතු වෙනවා. ඒ හරහා තමයි ජීවිතය. ඒතකොට අපිට මේ සසර ගමන අපිට කෙටි කර ගැනීම හැකියාව ලැබෙන්නේ ඒ විදිහට. හොඳයි එහෙනම් keep my channel subscribed and continue to watch my videos and try to gain little by little something to your life, so that you will understand that you are also actually developing your mind. ඔබේ මනස ප්‍රඥාව වැඩි දියුණු වෙනවා කියන කොට තේරෙවි. මේවා ටික ටික ඉගෙනගෙන ඉදිරියට ඔබේ ඒ අවබෝධය වැඩි කර ගැනීමට ක්‍රියා කරන්න.